Welcome to the Easy English. අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ තවත් වැදගත් වාක්‍ය රටාවක් ගැන. ඔයාලට ඔයාලගේ දැන් විභාගවලදී එනවනේ හිස්තැන් පුරවන්න කියලා වෙලා ඡේදයක් දීලා එක වාක්‍යවල තැන් වල හිස්තැන් පුරවන්න එනවා. එතකොට ඔයාලට එන්න පුළුවන් මෙන්න මේ විදිහට feel, look, appear, seem කියලා තියෙන ඒ වචන තියෙන වාක්‍යයක් එන්න පුළුවන් ඒකේ හිස්තැන් පුරවන්න කියලා. එතකොට මේ වගේ වචනත් එක්ක අපි මොකද්ද අර ඉස්සරහා තියෙන හිස්තැනට යොදන්නේ කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ. මෙන්න මේ වාක්‍ය ටික බලන්නකෝ. මේ වාක්‍යවල තියෙන්නේ I am good. She is beautiful. He is honest. They are happy. We are clever. අපි කලින් adjective එකක් use කළේ මේ විදිහට be verb එකක් එක්ක. එතකොට මේ පළවෙනි වාක්‍ය බලන්නකෝ. I කියන නාමපදයට එක්ක am අනිවාර්යයෙන්ම I එක්ක අපි භාවිත කරන්නේ am. එතකොට I am good. She එක්ක අපි කතා කළා is. She is beautiful. ඇය ලස්සනයි. He is honest. ඔහු අවංකයි. They are happy. ඔවුන් සතුටින්. We are clever. අපි දක්ෂයි. අපි මේ වාක්‍ය රටාව ගැන කලින් කතා කරලා තියෙනවානේ. එතකොට මේ adjective අපි use කළා be verb එකක් එක්ක. ඉතින් අපිට මේ adjective තව use කරන්න පුළුවන් මම අර කලින් පෙන්නපු වචනත් එක්ක. feel, look, appear, seem, become කියන වචනත් එක්ක අපිට මේ adjective use කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ වාක්‍ය ගොඩනගන්නේ කියලා. මුලින්ම අපි මතක් කරගමු බලන්න මේ adjective එකක් කියන්නේ නාම විශේෂණයක්නේ. එතකොට අපි මේ adjective කීපයක් හඳුනාගෙන යමු. hungry බඩගිනි, thirsty පිපාසය, kind කරුණාවන්ත, innocent අහිංසක, famous ප්‍රසිද්ධ, fast ඉක්මනින්, terrible භයානක, cheap ලාභ, cool සිසිල්. ඔන්න ඔයගේ තවත් රාශියක් තියෙනවා adjectives. ඒ කියන්නේ නාම විශේෂණ තවත් ගොඩාරියක් තියෙනවා. අපි දැන් බලමු මේ adjective use කරලා කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියලා. I feel sick. එහෙම නැත්නම් I feel ill කියලාත් කියන්න පුළුවන්. ඒ කියන්නේ මට අසනීපයි වගේ. I feel hungry now. මට දැන් බඩගිනි දැනෙනවා. මට බඩගිනි වගේ කියලා කියන්න පුළුවන් අපිට. I am hungry කියලා අපි කලින් කිව්වා. තව අපිට කියන්න පුළුවන් I feel hungry කියලා. I feel happy. මට සතුටක් දැනෙනවා. මට සතුටුයි කියලා කියන්න පුළුවන් ඕන තවත් ක්‍රමයක් තමයි I am happy වෙනුවට I feel happy. I feel cool. මට සිසිලසක් දැනෙනවා. බලන්න මේ වාක්‍ය දෙක. They appear poor. ඔවුන් දුප්පත් බව පෙනේ. She appears proud. ඇය ආඩම්බර බව පෙනේ. මෙතන බලන්න දැන් they appear, she appears. ඒ මොකද she කියන්නේ third person singular noun එකක් නිසා appear එක අගට s එකක් add වෙනවා. එතකොට she appears proud. ඇය ආඩම්බර බව පෙනේ. අපි කලින් වීඩියෝ වල කතා කළා third person singular noun එක කොහොමද verb එකක් එහෙම යොදන්නේ කියලා. ඒ වගේම ඒ verb වල අගට s එකක් යෙදෙනවා කියලා අපි මේ වීඩියෝ වල කතා කරා. ඔයාලා ඒක බලපු නැති අය ඉන්නවනම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ නරඹන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ appear එක්ක adjective එකක් අපි use කරන්නේ. He seems good. ඔහු හොඳ බව පෙනේ. My friend seems rich. මගේ යහළුවා පොහොසත් බව පෙනේ. Kamal seems clever. කමල් දක්ෂ බව පෙනේ. ඉතින් අපිට මේ adjective use කරන්න පුළුවන් look කියන වචනයත් එක්ක. එතකොට the new car looks big and majestic. නව මෝටර් රථය විශාල සහ තේජාන්විත ලෙස පේනවා කියලා තමයි ඒ වාක්‍යයේ අර්ථය වෙන්නේ. ඉතින් මේ වාක්‍ය ටික අපිට පුළුවන් අතීත කාලයට හරවන්නත්. එහෙනම් අපි බලමු උදාහරණ කීපයක්. I felt tired after the meeting. රැස්වීමෙන් පසු මට මහන්සියක් දැනුණා. බලන්න I felt කියන්නේ feel කියන වචනයේ past tense එක. You looked
sad after the death of your father. ඔබේ පියාගේ මරණයෙන් පසු ඔබ දුකෙන් වගේ පේනවා. ඔබට දුකක් ඇති විය කියලා තමයි ඒකෙන් කියන්නේ. He became rich recently. ඔහු මෑතකදී පෝසත් විය. ඔහු මෑතකදී පෝසතෙක් බවට පත් වුණා කියලා තමයි කියන්නේ. He became rich after he won a lottery. ලොතරැයියක් දිනු පසු ඔහු පොහොසතෙක් බවට පත් විය කියලා තමයි ඒ වාක්‍යයෙන් කියන්නේ. කලින් වාක්‍යෙ become කියන්නේ පත් වෙනවා. එතකොට become කියන වචනයේ past tense එක තමයි became කියලා කියන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේ adjective use කරන්න. ඉතින් ඔයාලට මේ වාක්‍ය රටාව පැහැදිලි ඇති කියලා හිතෙනවා. ඔයාලා ලියන වාක්‍යවලදී ඒ වගේම තමයි අර මං කලින් කිව්වා වගේ හිස් තැන් පුරවන්න ආවොත් අනිවාර්යයෙන්ම බලන්න මේ විදිහේ වාක්‍ය රටාවක් තියෙනවද කියලා. එහෙම වුණොත් කොහොමද ඒ හිස් තැන් පුරවන්නේ කියලා ඔයාලට තීරණය කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් ඔයාලට වැදගත් නම් ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ නැරඹීමට අපේ YouTube නාලිකාව subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. මේ වීඩියෝ නරඹපු ඔයාලා සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි.